Hai Bon. Nah, dan di di warga kata ada kata kata membuat dalam disukuni pasi panti yang tanah nih. Ini saya yang mampu tak mikir kan nih. Dan tim dah. Nih. Lebih saya tanda baru pada sama baru yang pasti baik. Jadi yang itu kocer itu kan ada terang baik. Yang itu karena kocer itu diurutkan baik. Hanya hati mikir kata tak. Kepinteran orang orang itu tidak sehat di perjalanan dia. Das paper kita, dah ada paper kita, kegani, ada, pada ni masa ker. Kucer ni apa dia buat? Ia ada ni kegani apa dia ni? Mempasi waktu kerana kami dah minta warna ni per kata minum ni. Tapi dah ada dua angkat dolar. Pasi ni kan pada ni kor sen kor, okay? Mana? Oh, ini dia ni kor sen ni memang ada ni kita kita pernah beli umur tersebut. Kan? Ada, baru. Angkat dolar. Dolar ini pasti ni kan B kurs, A kurs apa yang dua arti, orang tu kan ada di gunung tersebut, saman tersebut. Oh, B kurs ini, paling ni pade ni macam pade mana? Pade kira dah ada ni. Paling ni pade hatu gunung tersebut, kalau mau pade tu ni high ke hatalis nama ni. Paling ni pade hatai gunung tersebut, apa tu nama? Mul pade tu ni ikut tu pelah nama, hatalis nama. Mih awat memang awas kita sabdaan sehati dekat ker, kuduan pate dekat ker, kuduan pate di mana sehati mulpa dahate aje, mih mas sehati dekat ker, mulpa dekat tak dana ringan, mih kuduan pate ringan, mih pun dana ringan tu meja ker dekat ker, mih paling pade hati yang pertama ikut tu hati lisan minus sehati dekat ker yang dulu, ini dekem mah api isra kuduan pate main dulu. Orang mati kerja di gunung tersebut dan saman tersebut itu orang pada lian kau mana? A dan D, A dan D kau ini D ni mati kerja ni, A dan tu na D ni paling ni pada, ni ni pada, ni pada, ni hati ni pada, dah ni pada mana? A dan nama yang ini, emel yang ini, hari gunung tersebut itu A R ikat. A R देख, A R तूने, A R नामे, हमने यानी इतना दर्शन के इतने देखे में A माई, इतने D वाले इलाकों में एका कर्ण, तूने टेका कर्ण में देखा हाथ में टेका कर्ण, तूने दाह टेका, लेकिन दर्शन के एका कर्ण, हमने मैंने मेक मतलब करना है, नहीं आप ही मेहनत करों, आप ही तो मेक खुद वालों पाते D के R के itu mana paling paling hati na, dari paling dari hati ayah, itu tenar ayah ni mana ni kan, hilang ikan hati ayah baru ni, hilang ikan ayah baru ni mana kan, tujuan pati mana kan kerja na, mana pati, kan, A samaan ayah dekai, A samaan ayah tu naik na kau dah pilihan, A vali patan dah na, tu ni mana kan, tebarat tu na hayai, hayarat tu na dahat dahai, dahat orang tu na panas seterai, mana? Jadi paling pada hatai, kuduan pada ar mana, paling pada hatai, ar lagi macam mana hatai ar lagi, orang orang dah mula pada tu ni, sebenarnya mula pada tu ni, yang naik lagi kan, mula pada tu ni, hatai ar we, lagi kan, dengan apa sami karni lagi kan, oleh tu ni ikut tu, ya ikut lagi lagi, oleh tu ni ikut tu. Atlis nama ya, kan? Yang sami kali ini. Sami kali ini, Edana. Yang lupa itu na, Bikotis ya. Mul pada tu na, e, atayar warbe. Emang isah sami karnye hatta dana, atayar warbe samanai hatalis nama. Mungkin na, arbo ya, mungkin arbo le warbe je sami karnye.
වර්ගයේ සමීකරණ විසඳන්නේ වර්ගයේ සමීකරණ විසඳන ක්‍රම දෙකයි තියෙන එකක් සාධක මගින් අනිත් එක වර්ග පූර්ණයි වර්ග පූර්ණයෙන් විසඳන්නේ වෙන කොයිම ගානකවත් එන්නේ නැහැ වර්ග පූර්ණයෙන් කියලා වෙනම ගානක් එනවනේ අපි හරිද දැන් හෝරින හරවන්න කියලා එහෙම ගානක් එන්නේ නැහැ වෙන පොතලක හරි වර්ගයේ සමීකරණයක් ආව කද්දාල උඩට එන්න ඕනේ මේක සාධක වෙලා පටන් ගන්නවා හරි නේද හරි ඊළඟට තේරෙනවද වර්ග පූර්ණයේ සාධක වෙනද කියලා කිසි ගැටලුවක් ඉන්නද අනිවාර්යයෙන්ම සාධක වෙනයි වර්ග පූර්ණයේ සාධක පටවන්නේ ඒ පාඩම ඒ පාඩමේ කණිතර තෙන් විතරයි ඉලන්නේ හරි නේ ඊසත මේ ඉස්සරහම ඕනේ ඒ වර්ගය දැන් bx දැන් c එතකොට වර්ග පදේ කලින්ම ලිව්වා ඊළඟට r පදේ ලිව්වා ඊළඟට 7 ලිව්වා ඊළඟට මේක මෙහාට වෙනවා වෙන 49 ලිව්වා සමාන බිඳුව කරා මේ දෙක සුළු කළා 7 r වර්ගය ධන 7 r වෙන 42 සමාන බිඳුව ඒ x^2 ධන bx ධන c සමාන බිඳුව මේ හැදේටම හරවනවා මෙයා ඉංග්‍රීසියෙන් ධන 30 ගන්න නැත්නම් සාධක වෙන නම ඊට කලින් ඔයගලන් මතක නැහැ විභාගෙ මේ අමතක කරනකොට මේ ඕනම තැනක වර්ගයේ සමීකරණය x^2 ධන bx ධන c බිඳුව කරුවාට පස්සේ සාධකයන්ටයි කරන්න ඕන වැඩක් තියෙනවා මතක මොකද ඊකටම එකම ගානේ මෙදෙනවා නම් සිතාගන්න ඉන්නම ලේසි මේකත් හතේ මේකත් හතේ මේකත් හතේ මේකත් හතේ 12 12 මේ ගියලා තිබුණේ අංක 12 මෙහෙම ලිවන්න පටන් ගන්නකොට අංක 12 පහේ b ඉදාහරකේ තැනින් සුති දැන් මේකේ සාධක හිතෙන් හදන්නත් පුළුවන් විතර එක නිසා එහෙම නැත්නම් මේක වර්ගයේ ත්‍රිපද ප්‍රකාශන අගපදයේ දින හැම තිදෙන සාධක කරගන්න එනවා r වර්ගය 6 සාධක ඕනේ අඩු බලහම එක එන්න ඕනේ තුමාරත් එක ගන්න වෙනවා තුමාරත් දෙක වැඩි කරගම 6ක් එනවා එකක් අඩු බලහම එකක් එනවා එතකොට මැද පදයේ දෙකට කඩනවා මේක ආයන් දෙකයි ආර් යනනම් දැන් පුළුවන්න්නේ පැටට කර සාධක මේ ලකුණ දානකොට මෙහෙමත් පුළුවන් මේක දිහා බලලා මේ දෙක සුළු කළාම ධන එකයි ආර් වෙනවා මේක ධන මේක ඍණ දානක් පුළුවන් මොකද නැත්නම් අගපදයේ ඍණ නිසා දෙන්නටම මැදපදයේ ලකුණ අගපදයේ දෙන්නටම මැද ලකුණ අගපදයේ ධනාව නෑ සෝරි අගපදයේ ධනාව දෙන්නටම මැදපදයේ ලකුණ අගපදයේ ඍණාව වැඩි එක විතරයි මැදපදේ ලකුණ. අගපදේ ඍණ නම් මේ මැදපදේ ලකුණ මේ දෙන්නගෙන් වැඩි එකට දානවා දාන අනිත් එක ඍණ. ඕනනම් මේක සුළු කළා බලන්න දාන්න දාන්න කයි ආර වෙනවද කියලා හරි. හරි. මේකෙන් ගන්න ආර් මේකෙන් ගන්න ඍණ දෙක ලකුණ මාරු වෙනවා. ඊට පස්සේ ආර් දැන් මේක අමාරු වුණා. ඔය පොතේ සාධකත්වයල බිඳුව කරලා සාධකත්වයල කිසි ප්‍රශ්නයක් නැති කාලයක් විදිහටයි බලන්නේ. ධන තුන මේ පැත්තට ගියා. මම කියලා දෙකක් එනවා. බලන්න එක අතන් දෙක මොකක්ද කියන්නේ? ආරෝහක උත්තර දෙකක් එනවා මොකද? මේක ආර් නම් නැතුනේ නේද? එතකොට දැන් ආර් වලට උත්තර දෙකක් එනවා නේද? ආර් වලට එනවා. ධන 3ක් එනවා මිසක්. මේක දෙක. මේක දෙක හදාගන්නේ. ධන 3යි ඍණ 3යි ධන 2යි. මෙතන ධන 2 තියෙනවා. එතකොට ආර් ඍණ 2 සමානයි බිඳුවට 2 හදාගන්න. ඔන්න සේරි දෙක ලියන්න පුළුවන් ලියන්න කියලා නෑ අපිට ලියන්න බලන්න අතෙන් පටන් ගන්නවා ඍණ තුනෙන් වැඩි කරනවා ඍණ 21යි ආයතන තුනෙන් වැඩි කරනවා ධන 63
मैंने मूल पाद एक सेम आने देखे जाने देख मुड़ाई करना अताई अतरा देख दाह अतराई दाह अतरा देख विषय आता मैंने सेम देख मैं देख कर मार पाता देख आ गया मार ओ है मूल पाद ये आता है मैं तो नहीं देख पाला बन एक तेरना ना तो इस नाम में मैं तो नहीं देख पाया एक आदमी इस नाम मैं तो नहीं कि तू बताम हाथा है जा हाथ रहे किसी आता है ये तापनी स्नान का ऐसा दोला है ताई दाना में देखो मैं तो नहीं कि दोला दाना हाथ रहे स्नान में मैं तो नहीं कि दोला दाना हाथ रहे स्नान में देख वहाँ पे टेबल लगी है ना सेने खोदवान उपाय है जिन्हें वन सेने मूलपाद हाथी आए मैं कि मूलपाद हाथी आए किस Adel kos kita nih, mana seiki dek liano? Emang di saat seiki dek kita nih liano, halalnya ya dulu. Iya nanti dia mau kok dia nanti makan nanti. Hari ini, itu pas siapa ke dia nih, main dek, ah, ini nih nih ke, mau pada hati aja kan, main. Ya seiki dek liar nih, mau pada hati tahi kilo. Seperti itu, hati, ini nih siap ke, dana hati tuh nih, main ke, mau pada hati aja kan, supreme pada. Esen samanai A R kebalik N ring ekor, yakin R ringnya ekor. Nah, R adunya ani paten, nih R ekor adunya ringnya nih R ring, jadi ekor ringa. R ekor beri nama, R ekor adunya kita dekat ini R ekor beri nama, R kepat, R ekor beri nama, istilah ini nih kan, R ring ringnya. Yakin hari ini, hari kita guna ekorin hari, yakin ekorin hari. Mungkin terakhir ini, dengan apik mereka apa yang link A kiri, R kiri, N kiri. A samaan yang hatai, R samaan yang ringan tunai. Ringan tunai apa yang kita, ya kan? In samaan yang S satu samaanai hati bedi mendekai ekarina rina tu ne hati. Yakin ekarina rina tu. Hati bedi mendekai ekarina me rina rina dankaran be, mungkin banyak yakinnya. Minta rina tu na hati serai kalikala dagingnya. Rina tu na hati serai kadi kalau hama rina laku na hati serai kadi kalau hama rina mahir, ni. Mei rina rina dankaran deh, meten dasuk ya dia. Enisa mei rina tu na hati serai kadi kalau meten deh lagi ni kan, ay. Rina tu na hati serai kadi kalau hama rina laku na ottewara laku kadi kalau hama rina. Kalau tu teri rina, tu na hati serai. Tu na pasal yang masuk tanya boleh masuk tiada info mandi siapa ni tu na ikhlas. Awasnya, sebenarnya itu ni macam mana? Tunggara semenanya ni, tunggara kata dolah ni, tunggara dikahai, kahai kata, ah itu ni. Tunggara nama ini siapa ni? Mami pahin pahin kat dia orang ni kerana mereka ini tunggara tu nama yang aku siapa ni asyik kahai, yang mereka ini. Tunggara nama ini siapa ni? Itu mereka tunggara dikahai kahai, tunggara kata ini siapa? Tunggara semenanya ni, tunggara kata dolah ni, tunggara dikahai kahai. Mengarah nama siapa? Mengarah ke tempat yang dikaya. Jadi asal kesi asuh kata. Itu pasti mana nak kena dinari orang yang buat teh kita belajar yang nanti hilang. Dinai dinai kan. Dan perlu ambil dinari yang tangkar. Ani. Dan dinari yang tangkar lagi. Malu tak? Hati beri mendekai, ikat dana leda si kesiasu katai, yakin ikat dana tu nak apa? Kami kalau berdua leda si kesiasu katai dekat tu nak leda si kesiasu katai.
මාගේ මාගේ මේ අපරාධි
Meka x dan e kena sama kepala meka x dan e kena sama ini bonus sama kepala samaan meka ter samaan. Kalau dem hari kepala dulu meka tamai samaan ter kepala deka meka tamai nambah dulu meka x dan meka meka e kena dem ian baru baru lah perkasan yang dia waktu bagai angka e kena bagai සමාන්තර පාද දෙකේ එකතු x ගන්න එකට එකක් අර එකතු වෙනවා මේ x ගන්න එක මේ පාදේ මේක එකයි මෙතන දෙකනේ වැඩි කරන්න ඕනේ මේ දෙක අතර ලම්බ දුර x සුළු කළා දාන්නේ භාගයයි මේ දෙක එකතු කළාම x ගන්න දෙක වැඩි කිරීම x ඔන්න මේ x එක ඉස්සරහට ගත්තා x වැඩි කිරීම x ගන්න දෙක එදීම දෙක ඔන්න වාරේ ඉවත් කළා දැන් x වර්ගය ගන්න දෙකයි x එදීම දෙක මේ දෙකට මේ දෙක කපන්න බෑ ගන්න තියෙන උත්තර කරන්න මේක තමයි උත්තර පස්සෙන් කරන්නේ ඊට පස්සේ කියනවා AB equal to වර්ගඵල 5 සමීකරණය බව එහෙනම් මෙන්න මේ සමීකරණය එනවා කියලා පෙන්වන්න. එහෙනම් මේක 5 කියන්නේ මේක වර්ගඵල 5 සෙන්ටිමීටර දෙකක් මේක සමාන්තර 5. එතකොට දෙය කොටස x වර්ගය ධන 2x මෙදීම දෙක සමානයි 5. දෙපැත්තම දෙකින් වැඩි කරන්න නැත්නම් හරස් ගුණ කරන්න පුළුවන්. දෙපැත්තම දෙකින් වැඩි කරන්න ඕන. එකට දෙක කැපලා ගියා. ABCD निर्माण स्तर में AB समतुल्य है CED के एकाय CED के एकाय है BED के मीटर x से है x तो बता रहे हैं x घने के मीटर के घने के अंदर बिना के बता रहे हैं अन रेगुलर धन्य चुहान बल मार दार पर केंद्र के दाहिने ओर पर बल नहीं මෙහෙම කතන්දරයක් තියෙනවා දැන් මේක මේ මේක අර මේ අච්චු ගන්න පොඩ්ඩක් ඇදලා නේද විභාගයේදී ප්‍රශ්නයක් වදකලු විභාගයේදී අපිට ඒගොල්ලෝ කියන මෙතෙන් දෙන්න ඕන රීණ කියලා අපිට ඇවිල්ලා තියෙන්නේ දැන් දැන් මොකද උගලු කරන්නේ දැන් කරන ඔක්කොම දේ මෙච්චරයි මේ අපිට ආපු උත්තරේ පැත්තකින් කියලා ඒගොල්ලන් උත්තරේ තමයි හදාගෙන යන්නේ එතකොට අපිට මේක ලකුණක් දෙකක් හරි කැපේ පොරෙන් හරි නැරදුවට ඊට පස්සේ මේ මේ අපට උත්තරේ හදන්න එපා. ඒවලම උත්තරේ මේක කියලා පෙන්වන්න කියලා තියෙනවානේ. එතකොට ඒවලම උත්තරය අරන් හදන්න. දැන් ඒවලම උත්තරේ වැරදි මට හිතෙන අපි උන්ට අපේ උත්තරේ හදමු. විභාගයේම ඒවලම උත්තරේ වැරදි කියලා අපිට එකපාරටින් ගන්න බයයි. ඉතින් ඒවලම උත්තරේ හදන්න. බලමු මේ උත්තරේ නැත්තම් කොහෙද වැරදෙන්න නම් තැනක් නැහැ මේ. දැන් තමයි එන්න ओके වර්ගපූර්ණේ නඩන්නේ මැක්සිම ප්‍රමිතියයි නේද වර්ගපූර්ණේ කරන්නේ ඉතින්ද x ගන්න සමූහයේ දෙකෙන් දෙදෙනෙක් එකක් තියනවා නම් විතරයි ඒක හරියට නැත්නම් මෙතන 3y එකක් තුනත් වර්ගපූර්ණේ නමනවා එහෙමද දැන් එක සැරයක් විභාග කරනවා මෙන්න මෙතන පහ ඇවිල්ලා ඒක කොහොමද දැන් හඳුන්නේ
මෙම සමීකරණය සාමාන්‍යයෙන් කොහොමද මේක දීලා කියනවා මෙම සමීකරණය වර්ග පූර්ණයෙන් හෝ අනුක්‍රමයෙන් විසඳා හරිද දෙකක් තියෙනවා අනුක්‍රමය මොකක්ද අනුක්‍රමය තමයි සූත්‍රය එතකොට වර්ග පූර්ණයෙන් හෝ අනුක්‍රමයෙන් කියලා දුන්නාම ලේසි මේක මේ අවුරුද්ද දුන්නේ කොහොමද තමයි සූත්‍රය මඟින් හෝ අනුක්‍රමයෙන් එතකොට අනුක්‍රමයේ වෙන්නේ මෙයක් මෙතන සූත්‍රය ඒ කියන්නේ මේක සූත්‍රය දැම්මම ලේසි කියන්නේ අපි දිසම ඉස්සල්ලා දෙන දෙන්නේ ලේසි ඕවල මොනවද දුන්නත් සූත්‍රය ගත්තාම හැමෙන්නම ලේසි සූත්‍රය දැම්මම ඌට ඇල්ලුවක් එන්නේ නැහැ ඕන ගන්නකොට ඔක්කොයි සූත්‍රය දාන්න ඈ හරි ඊයන් සූත්‍රය අර වර්ගුනේ කරන්න දෙන්න පුළුවන් මේ වර්ගුනේ නේද කරන්න කමක් නැහැ මම සූත්‍රය හදන්න මොකක් සූත්‍රේ x සමානයි ඉන ගමන් දුරටම ඉන b ධාතුමෝරින වර්ගමූලය b වර්ගය වෙන 4යි ac වෙනීම 2යි a ඔක මතක නැත්නම් මොකද කරන්නේ ඉබහට යන පොරෑලා තියෙන මම කියලා නැහැ මේවා ලියා ගන්න යන්න බෑ පොඩවල ලියන්නේ අර ඥාන කටින් යන්න බෑ ඉබහට අහු වෙනවා එන්න ඔලන්න මොකද නැත්නම් මේක අන්තර වෙනවම නම් එනවම ඉබහට එනවමයි දෙවන මොකද ලියන්නේ යන්නේ ගිහිලා ඔබලන්ට පේපර් එක බෙදනවනේ ඒ අඩදාස් දෙදාට බෙදන්න එතකොට අන්තිම පිටුවේ පැන්සලෙන් මේක ලියාගෙන මේක තබලා ලියන අපි සිද්දෙනම කරමු එතකොට හොයන්න බෑ ඒක තමයි මොකද මොකදලා මේක ලියලදී මම මතක තියාගන්න අමතකෙන්න ඉන්න ලියාගත්ත කෙනෙක් නේ ඒවලු දෙන්නේ එහෙම අසංකල පොර දෙන්නේ දෙත එදාට දිනේ දාලා එතනින් ඉන්නේ දිනේට අසංකල පොර දෙන්නේ එතකොට වෙන පාරක් පොළ ගින්නන්නේ බෑ. ඔයගොල්ලන්ගේ අස්සෙ තියෙනවා එදා දිනේ ඉඳලා. නැත්තම් පොරකලා තියෙන්නේ එතන මොළේම. අද පිටු පැන්සලෙන් මේක ලියාගෙන මට අදාම හදේවි. එතකොට අල්ලන්න බෑ. එහෙම එකක් කොහෙන්ද සම්පූර්ණ කියනවා නිසා. සූත්‍ර ඔක්කොම ටික ලියන්නේ නැහැ පාතේ. එන්නම ෂුවර් එකට මෙන්න එකක් මැනේජර් මතක තියෙනවා නම් මතක තියෙනවා මෙතෙන් 2යි කියන්න අමතක වෙනවා. එකක්. හරිද? මෙතන දින ලියන්න අමතක වෙනවා එකක්. මොනවා අවුල් මතක තියෙනවා කියනවා ඒ වගේම මතකම නැත්තම් ලියාගෙන ඉමු කරලා තැන්පත් නැත්තම් මේ මාතෘකාව පිට ලොකු අවුලක් නැහැ ABC ඊයේ බලන්න මෙතන කියනවා මෙතන කොහොමද මේක තියෙන්නේ A x වර්ගය ධන B x ධන C සමානයි B ඒ වෙනුවට මෙතන තියෙන්නේ 1 B වෙනුවට මෙතන තියෙන්නේ ධන 2 C වෙනුවට ධන 3 ඉතින් බලන්න A සමානයි 1යි B සමානයි දෙකයි c සමානයි -10යි ඈ හරි දැන් ආලේශ කරනවා අල්පලයක එකක් හදාගෙන යන දැන් ඉතින් බහට එනවමනේ ඉතින් බහට එනවමයි ඉතින් බලා මේ කරන් ගෙදරින් නම් ලකුණු වල යනවා හරි මේක වෙනස් වෙනවා මේ ගැටලුව හැටි හදාගන්න හැබැයි ඒකත් ලොකු අවුලක් නැහැ ඒගොල්ලෝ දුන්නොත් මේ සමීකරණය ලැබෙන බව පෙන්වන්නේ කොහොත් අදිසි කාර්යයක් නැත්නම් එතනින් නම් හදාගන්න යනවා ඒගොල්ලන් උත්තර ගන්න හදාගන්න යනවා එනවනේ ඍණ මේ ඍණ එක සූත්‍රයේ කියන ඍණ එක B2යි ධන හෝ ඍණ 2 වර්ගය ඍණ 4යි A කියන්නේ 1යි C කියන්නේ ඍණ 10යි වරහන් ඇතුළේ යටි 2යි 1නේ 2යි තිබීම 1 දැන් සුපර් එකම දිස්සම ඉරගහලා ඉන්නවා ඔක්කොම කරන්නේ ඍණ 2යි අදාන දැන් නම් බලන්න දැන් අර පැකලා අදාන පුළුවන් ගන්න බැහැ නේ මාන් පහේ තව සතියයි දෙකේ වර්ගයේ දෙවරක් දෙක හතරයි මෙතන මෙහෙමයි සිදු කරන්නේ 4යි 1යි 10යි වැඩි කළා 4ේ ලකුණ ඍණ 1ේ ලකුණ ධන මේකේ ලකුණ ඍණ ඍණ වැඩි කිරීම ධන ඍණ වැඩි කිරීම ඍණ ධන දහවරක් හදන හදන්නේ මේ ඒක හිතුවම මෙතන ඍණලිය වෙයි ඍණලිය වුණොත් මේ අහන්නකො ඍණලිය වුණොත් 40න් 4 35යි ඍණ 35නේ කොයි වෙලාවකවත් වර්ගමූල ඇතුළට ඍණ උත්තරයක් එන්න බෑ ඒ කොහේ හරි වරද්ද වර්ගමූලයක් ඇතුළට ඍණ උත්තරයක් එන්න බෑමයි ඒ නිසා ඔයාලට මෙහෙම දිනේ ආ වැරදි ගන්න උදන්නේ නෝ දැන් එතකොට 45යි 40යි 4 20යි ගැටි දෙවරක් එක දෙකයි මේ දෙකට මේ දෙක කපන්න බෑ නැන්දේ ධන ඍණ කියන්නේ
එනිසා මෙන්න දෙකයි ධන හොරින වර්ගමූල 44 යටින් දෙක අනේ දැන් වර්ගමූල 44 හොයන්න ඕනේ හොයන්නේ නැහැ ඒක වර්ගමූල 11 කියලා කියන්නේ මොකද කියලා මේක අපිලා කාරණයක් නේ 44 44 අපිට කාරණිය කියන්නේ 4 වරක් 11 නේ හරි ඒක කියලා හදන්න බලමු වර්ග මූලණේ හකු ඔයසොඩා කියලා කෙටි ඉස්සක් කෙටි ඒක කරන්න කියලා ඔයගොල්ලෝ බලන්න ගනි මට ඉන්නේ අර අපියා කමන ඇිනවනේ ඒක වල හදන්න කවුද දැන් සූත්‍රේ ඕනම අවුද්දියා ඕනේ දැන් ඔයගොල්ලන්ගේ විභාගින් කරන්නේ 11 කොහෙද 11 ඉවරන කොටම අත මැදගෙන දැන් බලා ඉන්නවා සයන්ස් මැත්ස් කාර්යෝ ටික පන්ති පටන් ගන්න ආයෙ නිවනක් නෑ ඔතන ඊළඟ මාසෙම පටන් ගන්නවා ඊළඟ මාසෙ හරි මේ මාසෙම අන්තිම හරි පටන් ගන්න. එතකොට ඉතින් භෞතික විද්‍යාවට උත්තර මොනේ මේක ඕනේ අනිවාර්යෙන් මේක ඕනේ හරි දැන් තව සූත්‍රම් පාන x සමානයි 3 2 දාන හෝරින මේක ලියන්න අපි මේක පැත්තකින් හදාගමු. අව ඕනේ නෑ මේ 44 කියන්නේ 4 වරක් 11 අකිල කරණියන් 4 වර්ගමූලයයි 11 වර්ගමූලයයි කොහොමද 4 වර්ගමූලෙ 2යි 2 වර්ගමූල 11 කියන්නේ මේ ඕනනම් මෙහෙ වෙනම අයිනක් හදාගන්න නැත්නම් මෙතන මොකද එච්චර ලොකු අවුලක් නැහැ. දැන් මේ දෙකට මේ දෙකවත් මේ දෙකට මේ දෙකවත් කපන්න බෑ. ඇයි මැද්දේ තියෙන තන ඉලක්කම් කපන්න පුළුවන් මේ දෙපැත්තේ දෙන්න මැද්දේ වැඩි කිරීම තියෙනවා නම්ම පමණ. දැන් සීයේ තියාගන්න. ඔච්චර කිව්වත් අහන්නේ නැහැ මෙහෙම තියෙනකොට දෙකෙන් එකයි ධන 4 දෙනවා මේකෙන් කපන්න බෑ. මැද්දේ ධන තියෙනවා කියන තියෙන බෑ. තියෙන්න ඕන වැඩි කිරීම විතරම. එන්න මොන හේතුව නිසා කපන්න බෑ. උඩයි එකයි පුළුවන්. මෙතන 4 දෙනවා